ආයුබෝවන් හැමෝටම සාදරයෙන් පිළිගන්නවා SMT එකට. මුලින්ම කියනවා channel එක subscribe කරගන්න නැති කවුරු හරි නම් ඔයා අනිවාර්යෙන් channel එක subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එක click කරලා තියාගන්න. අපි වීඩියෝ එකක් දාපු ගමන් බලන්න පුළුවන්. ඒ වගේම අපි make money online කියන පැත්තේ තියෙන හැමදේම ගැන කතා කරනවා. අපි මුලින්ම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ online trading කියන එක ගැන. අපි ඒක ගැන ගොඩක් වීඩියෝ වල කතා කරලා තියෙනවා. ඔයා මේ වීඩියෝ බැලුවේ නැත්නම් අනිවාර්යෙන් මේ වීඩියෝ ටික බලන්න කියලා ආරාධනා කරනවා. ඒ වගේම අද මාකට් එක ඇනලයිස් කරලා පෙන්වන්න තමයි හදන්නේ. මම ඉන්නේ Deriv trading view එකේ. මාකට් එක මම already 25 මාකට් එක සිලෙක්ට් කරගෙන ඉන්නවා. ඒ වගේම 1 minute candle chart එක තමයි මම පාවිච්චි කරන්නේ. මම කලිනුත් කියලා දුන්නා වගේ මාකට් එකට ආපු ගමන් අපි මාකට් එකේ යන ට්‍රෙන්ඩ් එක අයිඩෙන්ටිෆයි කරගන්න ඕන. මම මේ ට්‍රේඩ් කරන වෙලාවේ මාකට් එක තියෙන්නේ රේන්ජ් ඉන් මාකට් එකක්. ඔයාලට පේනවා ඇති රේන්ජ් ඉන් මාකට් එකක් කියලා කියන්නේ එකම තැන යන මාකට් එකක්. මම මාකට් වර්ග ගැන කලින් වීඩියෝ වලින් කතා කරලා තිනවා. මම පල්ලෙහා link එක දාලා තිනවා. ඒ වීඩියෝ ටික බැලුවේ නැත්නම් ගිහිල්ලා ඒ වීඩියෝ ටික බලන්න. මාකට් එක යන්නේ කොහොමද? මාකට් වර්ග ගැන මම කලින් කතා කරලා තිනවා. එතකොට ඔයා මේ වීඩියෝ ටික බැලුවා නම් මේ මම දැන් මේ කතා කරන දේ ඔයාලට ඉක්මනට අවබෝධ කරගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති මේ මාකට් එක එකම තැන යන මාකට් එකක්. මේක ඒ කියන්නේ රේන්ජ් ඉන් මාකට් එකක්. රේන්ජ් ඉන් මාකට් වල අපි ට්‍රේඩ් කරන විදි ගොඩක් තියෙනවා. RSI ඉන්ඩිකේටර් එක පාවිච්චි කරලා අපි ට්‍රේඩ් කරනවා. ඒ වගේම මාකට් එක ඇනලයිස් කරලා අපි ට්‍රේඩ් කරනවා. මම අද ට්‍රේඩ් කරන්න යන්නේ මාකට් එක ඇනලයිස් කරලා. මුලින්ම අපි මාකට් එකට ආපු ගමන් මාකට් එකේ ට්‍රෙන්ඩ් එක හොයාගත්ත ගමන් අපි කරන්නේ මාකට් එකේ ලයින් ටික ප්ලේස් කරගන්න එක මුලින්ම. මෙන්න මේ විදිහට මාකට් එකේ මම මාකට් එක නිතරම වැදිලා ගිය තැන් වලින් මම ලයින් ටිකක් ප්ලේස් කරලා දිනවා. ඔයාලට පේනවා ඇති. ඔයාලත් මාකට් එකට ආපු ගමන් මෙන්න මේ විදිහට මාකට් එකේ ඉහළම සහ පහළම සීමාවන් සහ මාකට් එකේ සපෝට් ඇන්ඩ් රෙසිස්ටන්ට් ටික මාක් කරගන්න ඕන. අනිවාර්යෙන් ට්‍රේඩර් කෙනෙක් මාකට් එක ඇනලයිස් කරනවා කියලා කරන්නේ මෙන්න මේ වගේ මාකට් එක නිතරම ටච් වෙච්ච තැන් ලයින් වලින් මාක් කරගන්න එක. ඒක Tamanට ලේසි ට්‍රේඩ් කරන යනකොට Tamanට ඒක පාසෙන් හොයාගන්න පුළුවන් මාකට් එක කොයි පැත්තටද දැන් මූව් වෙන්නේ කියලා. ඒ වගේම ඔයා කලින් ට්‍රේඩින් කරලා ඔසුන කෙනෙක් නම් ට්‍රේඩින් එකකන ආදායමක් ලබන්න කැමති කෙනෙක් නම් ට්‍රේඩින් ගැන තවදුරටත් පිළිවෙලට ඔයා ඉගෙන ගන්න කැමති කෙනෙක් නම් මේ ෆීල්ඩ් එකට අලුතෙන් ආපු කෙනෙක් නම් අනිවාර්යෙන් ඔයා මේක හරියට ඉගෙනගෙන කරන්න ඕන. නැත්නම් ඔයාගේ තියෙන මුදල් නැති වෙන එක විතරයි වෙන්නේ. මොකද හරියට දන්නේ නැතුව ට්‍රේඩින් කරන්න ගියොත් අනිවාර්යෙන් ලොස් වෙනවා. ඒ වගේම මම අවුරුදු 4ක ට්‍රේඩ් කරපු ඒ එක්ස්පීරියන්ස් එක මම කෝස් එකක් විදිහට ඔයාලට හදලා තියෙනවා. ඒ කෝස් එක ඔයාලට ගන්න පුළුවන්. මෙන්න මේ නම්බරයට කතා කරලා 076යි 71යි 81යි 429 කියන නම්බරයට කෝල් එකක් දීලා මේ පාඨමාලාවට ඔයාලට සහභාගී වෙන්න පුළුවන්. මේ පාඨමාලාවේදී අපි හරියට A to Z කතා කරනවා. account එක හදාගන්න තැන ඉඳන් ට්‍රේඩින් කරලා withdraw එකක් ගන්න තැන වෙනකම්ම හරියට තමන්ගේ මනස පාලනය කරගෙන හරි විදිහට මේක කරලා ඉන්කම් එකක් ගන්න විදිය ගැන මම මෙන්න මේ කෝස් එකේදී කතා කරලා තිනවා. මේ කෝස් එකක් විදිහට මම මේක හදලා තියෙන්නේ මම අවුරුදු 4ක් විතර මහන්සිලා ඉගෙන ගත්තේ යම්කිසි වටිනාකමක් තියෙනවා. ඔයාලට ඒක මේ වටිනාකමත් එක්ක දුන්නොත් විතරයි ඔයාලත් ඒකින් දෙයක් කරගෙන සාර්ථක වෙන්නේ. ඒ වගේම කෝස් එකේ හරියට ගයිඩ් කරලා තිනවා. ඔයා මේක හරියට කරන්න ඕන පාත් එක ඔයාගේ ඔළුව හදන විදිය ගැන මේ කෝස් එකකින් අපි කතා කරලා තිනවා. ඒක ගන්න ඕන නම් අනිවාර්යෙන් මෙන්න මේ නම්බරයට කෝල් එකක් දීලා ඒක ගන්න පුළුවන්. ඒ වගේම අපි මාකට් එකට ආපුවාම මාකට් එකේ ලයින් ටික ප්ලේස් කරගන්නවා වගේම මාකට් එක නිතරම වැදිලා හැරිලා යන තැන් වලින් තමයි අපි ට්‍රේඩ් එන්ට්‍රි ඕපන් කරන්නේ. අපි මාකට් එක මෙන්න මේ විදිහට මෙන්න මෙතන වැදිලා තියෙනවා. මෙතන තියෙනවා. අපි නැවත මාකට් එක
මෙන්න මේ තැන මේ තැන් වලින් මෙතනත් ඔයාලට පේනවා ඉතින් ලයින් එකක් තියෙනවා. අපි ඇනලයිස් කරනවා මෙන්න මෙතනින් මාකට් එක නැවත උඩට යයි කියලා. මෙතනින් මොකද මෙතන ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන පොන්ත සපෝට් zone එකක් පේනවා ඔයාලට. මෙන්න මේ zone ලකුණු කරන tool එක ගැන කලින් මම කතා කරලා තිනවා. ඒ වීඩියෝ බැලුවේ නැත්නම් අනිවාර්යෙන් ඒ වීඩියෝ ටික බලලා මේ වීඩියෝ එක බලන්න පටන් ගන්න. නැත්නම් ඔයාලට තේරෙන්නේ නැති වෙයි. මොකද අපි ඇඩ්වාන්ස් විදියටම මේ මාකට් එක ඇනලයිස් කරන ගැන තමයි මේ වීඩියෝ වලින් කතා කරන්නේ. මොකද ට්‍රේඩර් කෙනෙක් අනිවාර්යෙන් එන්ට්‍රි ගන්න ඕනේ ඉන්ඩිකේටර් එකක් මත පදනම් කරගෙනවත් වෙන ෆන්ඩමෙන්ටල් දේවල් ගැන පදනම් කරනවත් නෙවෙයි මූලිකවම ටෙක්නිකල් ඇනලයිස් කියන එක ඉගෙනගෙන තමයි ට්‍රේඩින් කියන එක කරන්න පුළුවන් වෙන්නේ. ඒ ට්‍රේඩර් කෙනෙක් සාර්ථක වෙන්නේ අනිවාර්යෙන් ටෙක්නිකල් ඇනලයිස් කියන එක ඉගෙන ගත්තොත් විතරයි. වගේම මම මෙතනින් ඇනලයිස් කරලා තියෙනවා ඔයාලට පේන මෙතන සපෝට් zone එකක් තියෙනවා මෙතන. කීප වාරක්ම මාකට් එක උඩට මෙතනින් හැරිලා තියෙනවා. අනිවාර්යෙන් මේ මාකට් එක මෙතනින් උඩට නැවත හැරෙන්න පුළුවන්. ඔයාලට පේනවාද දැන් කොළ පාට කැනල් හැදෙනවා. අපි කිව්වා වගේම මාකට් එක උඩට හැරෙනවා. ඔයාලට පේනවාද මෙන්න කොළ පාට කැනල් එකක් හැදුණා. අපි හිතපු විදිහටම මාකට් එක උඩට යනවා. අන්න පේනවාද ඔයාලට ලොකු බුලිෂ් කැනල් එකක් හැදුණා. කුළු මෙන්න ලොකු කැනල් එකක් හැදුණා. ඔයාලට පේනවාද අපි කිව්වා වගේම ඔයා මෙතනින් එන්ට්‍රි එකක් ගත්තා නම් මේ පල්ලෙහැයින්ම මෙන්න මේ අතු පාට කැනල් එකේ පල්ලෙහැයින්ම එන්ට්‍රි එකක් ගත්තා නම් උඩට මිනිත්තු 3ක විතර අනිවාර්යෙන් ට්‍රේඩ් එක පින් කරනවා. අපි ඇනලයිස් කරපු විදිහටම ඔයාලට පේනවා ඇති ලයිව් මාකට් එක මේ ඇනලයිස් කරලා ඔයාලට පෙන්නන්නේ ඇත්තටම මාකට් එක අප් වුණා. ඒ අපි මේ මාකට් එක ඇනලයිස් කරන ඒ ක්‍රමයේ පවර්ෆුල් එක ඔයාලට පේනවා ඇති. ඒකට ඔයාලට පේනවා ඇති මම මාකට් එක ඇනලයිස් කරපු විදිහටම මාකට් එක උඩට එනවා. ලොකු බුලිෂ් කැනල් හැදෙනවා. මේ මාකට් එක නැවත මේ මෙතනින් හැරෙන්න පුළුවන්. මේ ඔයාලට පේනවා ඇති මෙන්න මෙතනින් නැවත මාකට් එක හැරෙන්න පුළුවන්. එතන ලයින් එකක් තියෙනවා. ඔයාලට පේනවා ඇති මාකට් එක මම ඇනලයිස් කරපු විදිහට මෙන්න මේ සපෝට් zone එකෙන් උඩට ආවා. ඒ වගේම කියන්න තියෙනවා ට්‍රේඩින් කරලා ලොස් වුණ කෙනෙක් නම් ඔයාට අපේ පාඨමාලාවත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. එහා පැත්තේ තියෙන පල්ලෙහා තියෙන නම්බරයට කෝල් එකක් දීලා 076යි 71යි 81යි 429 කියන නම්බරයට කෝල් එකක් දීලා ඔයාට අපේ පාඨමාලාවත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. ඔයා මෙච්චර කල් ට්‍රේඩින් කරලා ලොස් වුණ කෙනෙක් නම් අනිවාර්යෙන් ඔයාට සක්සස් වෙන්න පුළුවන්. මේක හරියට කරන විදිහ අපි මේ පාඨමාලාවේ සෑම දෙයක්ම කිසිම දෙයක් අඩු නැතුවම මම අවුරුදු 4ක් ඉගෙන ගත්ත දේවල් මේ පාඨමාලාවට එකතු කරලා තිනවා. ඔයාට එහා පැත්තේ තියෙන නම්බරයට කෝල් එකක් දීලා මෙන්න මේ නම්බරයට කෝල් එකක් දීලා එහෙම පාඨමාලාව හා සම්බන්ධ වෙන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති මාකට් එක උඩට ආවා. අපි කියපු විදිහටම මේ මෙතනින් එන්ට්‍රි එකක් ගත්තා නම් විනාඩි 3ක විතර මේ පල්ලෙහැයින් අනිවාර්යෙන් ඒ ට්‍රේඩ් එක වින් කරනවා. ඔයාලට පේනවා ඇති. මෙන්න මේ විදිහට තමයි මාකට් එක ඇනලයිස් කරන්නේ. මුලින්ම ඔයා මාකට් එකට ආපු ගමන් මාකට් එකේ තියෙන ට්‍රෙන්ඩ් එක අඳුර ගන්න ඕන. රේන්ජ් ඉන් මාකට් එකක්ද, අප් ට්‍රෙන්ඩ් මාකට් එකක්ද, ඩවුන් ට්‍රෙන්ඩ් මාකට් එකක්ද කියලා. ඊට පස්සේ මාකට් එකේ ලයින් ටික ප්ලේස් කරගන්න ඕන, සපෝට් ඇන්ඩ් රෙසිස්ටන්ස් ටික මාක් කරගන්න ඕන. ඊට පස්සේ මාකට් එක එතනින් පස්සේ මූව් වෙන්නේ කොහෙටද කියලා අවබෝධයක් තියාගෙන ට්‍රේඩ් වලට එන්ට්‍රි ගන්න ඕන. අනිවාර්යෙන් සාර්ථක වෙන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති අපි ඇනලයිස් කරා වගේම මාකට් එක මෙතනින් උඩට ආවා. මෙන්න මං කොළ පාටේ කවුන්ට් කරලා ඔයාලට තියෙනවා එතන මාකට් එක උඩට අප් වුණා. ඇනලයිස් එක 100%ක් සාර්ථකයි. මේක මේ හදපු වීඩියෝ එකක්වත් නෙවෙයි. මේක ලයිව් මාකට් එක මේ ඇනලයිස් කරලා ඔයාලට දාලා තියෙන්නේ. ඒ වෙලාවෙම ඔයාලට පේනවා ඇති ඒක ඒ විදිහටම වෙනවා. මොකද මේ මාකට් යන විදිහක් තියෙනවා ළමයි. මාකට් එකක් නිතරම ඒ තැන් වල වැදිලා තව වගේ තමයි යන්නේ. මේ මාකට් යන සිස්ටම් එක.
මේ ට්‍රේඩින් කියන එකේ යම්කිසි ඇතුලේ යම්කිසි දෙයක් තියෙනවා මේ මාකට් යන විදිහ. ඒ මාකට් එකක් යන විදිහ අපි අවබෝධ කරගත්තොත් අපිට ට්‍රේඩින් කරන්න ලේසියි. ඔයා channel එක subscribe කරලා නැති කෙනා නම් අනිවාර්යෙන් channel එක subscribe කරලා යාපේ තියෙන bell icon එක click කරලා තියාගන්න. ඔයා trading කරන කෙනෙක් නම් මේ channel එකේ කතා කරන දේවල් ඉතාමත් වැදගත් වෙනවා. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. ගිහිල්ලා එන්න.